ඇත්තටම අද කාලේ කෙල්ලෙක්ගේ හොඳ චරිතයක් බලනවා නම් ෆෝන් එකෙන්වත් හොයන්න පුළුවන්. කොල්ලෙක්ගේ හොඳ චරිතයක් බලනවා නම් ෆෝන් එකෙන් හොයන්න පුළුවන්. අද කාලේ ෆෝන් එකයි අනේ පැටියෝ බබා චූටි රත්තරන් කියන වචන ටිකයි නැති වුණොත් ආදරේ නෑ ලෝකේ. ෆෝන් එකයි ඔය වචන හතර පහයි නේද ලෝකේ ආදරේ කියන්නේ. අර වැටෙන කඳුල පිහ දාන, චරිතේ විනාශ නොකරන, දුකට පිහිට වෙන, වරදට සමාව දෙන, අහිංසක දේට ආදරේ කියලා කියන්න ලෝකෙ කැමති නෑ. ඒ වාගේ සෙනෙහස තියෙන අය තමයි සසරින් නිදහස් වෙන්නේ. ඒ වගේ සෙනෙහස තියෙන අය මැරුණාට පස්සේ ප්‍රේතයෝ වෙන්නේ නෑ.